Kitchen Top Tricks. අයිබෝවන් සුබ දවසක්. Kitchen Top Tricks එක ඉතාමත් ආදරෙන් ඔයා පිළිගන්නවා. ඔන්න අද මං ඔයාට අරන් ආවා fresh milk cheese ඒ වගේම මස් මාළු මොකුත් නැතුව රසට පැස්තා හදාගන්න පුළුවන් රෙසිපි එකක්. ඔයාට කැමති නම් මේ රෙසිපි එකට මස් මාළු එකතු කරගන්න පුළුවන්. නමුත් මට නම් මේ රෙසිපි එකට මස් මාළු මොකුත් ඕනේ කරන්නේ නැහැ. ඒ තරම්ම රසයි. ඉතින් රෙසිපීස් වලට කැමති නම් ඔයාට තාමත් මගේ channel එක subscribe කරන්න බැරි වුණා නම් Kitchen Top Tricks subscribe කරලා ඒ ළඟම තියෙන bell icon එක click කරලා all button එක press කරන්න. එතකොට මන් දාන හැම වීඩියෝ එකම notification ඔයාට ඒ වෙලාවෙම බලා ගන්න පුළුවන්. අපි එහෙනම් බලමු මේ රෙසිපි එක හදාගන්න අපට අවශ්‍ය කරන ingredients මොනවද කියලා. pasta cup 1/2 විතර මම මෙතන තම්බලා අරගෙන තියෙනවා. හොඳින් කෑලි වෙන් වෙන්න පැස්තා ටික තඹ ගන්න ඕනි. පැස්තා ටික උණු ජලයට එකතු කරන්න කලින් අපි ජලයට ලුණු කුඩු ටිකක් වගේම පොල් තෙල් ටිකකුත් එකතු කරගන්න ඕනි. පැස්තා ටික ගොඩාක් බෙරි වෙන්න තඹ ගන්න එපා. ඒ වගේම මෙන්න මේ වගේ ලස්සනට කෑලි හිටින විදිහට ඔයා මේ ටික තඹ ගන්න ඕනි. කැරට් ටිකක් හීනියට කපලා අරගෙන තියෙනවා. ලීක්ස් ගහේ කොළපාට කොටසින් ටිකක් කපලා අරගෙන තියෙනවා. සාමාන්‍ය ප්‍රමාණයේ තක්කාලි ගෙඩි 3ක් අරන් තියෙනවා. බීලුණු ගෙඩියක් හීනියට කපලා අරන් තියෙනවා. ඉඟුරු ටිකක් තලලා අරගෙන තියෙනවා. ඒ වගේම සුදුලුණු ටිකකුත් චොප් කරලා අරගෙන තියෙනවා. බටර් ටිකක් අරගෙන තියෙනවා. පාන් පිටි මේස හැඳි භාගය උක්කු පොල් කිරි කෝප් 1/2 විතර අරගෙන තියෙනවා. මීට අමතරව අපිට ලුණු කුඩු ටිකක්, ගම්මිරිස් කුඩු ටිකක්, කෑලි මිරිස් ටිකක් සහ මිරිස් කුඩු ටිකක් අවශ්‍ය වෙනවා. පැස්තා එක හදාගන්න මුලින්ම මම කරන්නේ කපාගත්ත තක්කාලි ගෙඩි 3 ග්‍රයින්ඩර් කප් එකට එකතු කරගන්න එක. කපාගත්ත සුදුලුණු ටිකෙන් සහ බීලුණු ටිකෙන් කොටසක් මම ග්‍රයින්ඩර් කප් එකට එකතු කරගන්නවා. දැන් මේ ග්‍රයින්ඩර් කප් එකට රසය අනුව ලුණු කුඩු ටිකක්, ගම්මිරිස් කුඩු ටිකක්, කෑලි මිරිස් ටිකක් එකතු කරලා හොඳින් ග්‍රයින්ඩ් කරගන්න එක. තක්කාලි ටික හොඳින් ග්‍රයින්ඩ් කරලා ඉවරුණයින් පස්සේ ඒක පැත්තකින් තියලා මම මෙන්න මේ විදිහට පෑන් එකක් ලිපේ තියලා ඒකට පොල් තෙල් චුට්ටක් එකතු කරගන්නවා. තෙල් ටික හොඳින් රත් වුණයින් පස්සේ මං ඉතුරු කරගත්ත ඉඟුරු සුදුලුණු ලුණු ටික එකතු කරලා පෑන් එකේ බැද ගන්නවා. ඉඟුරු සුදුලුණු තරමක් බැදීගෙන එනකොට මම බටර් මේස හැන්දක් ඒකට එකතු කරගන්නවා. බටර් ටික පෑන් එකේ දිය වුණයින් පස්සේ මං ගත්ත පාන් පිටි මේස හැඳි භාගය පෑන් එකට එකතු කරලා හොඳින් කලවම් කරගන්නවා. පාන් පිටි ටික හොඳින් බටර් ටිකත් එක්ක කලවම් වුණයින් පස්සේ මං ඉක්මනින්ම මං ගත්ත උකු පොල් කිරි කෝප් 1/2 පෑන් එකට එකතු කරලා මෙන්න මේ විදිහට හොඳින් කලවම් කරගන්නවා. උකු පොල් කිරි ටික එකතු කරලා තප්පර 40ක් විතර හොඳින් කලවම් කරගනිමින් මේ මිශ්‍රණය පිස ගන්න ඕනි. තප්පර 40කින් පස්සේ මං ග්‍රයින්ඩ් කරගත්ත තක්කාලි මිශ්‍රණය පෑන් එකට එකතු කරගන්නවා. දැන් තක්කාලි සහ උකු පොල් කිරි මිශ්‍රණය හොඳින් කලවම් කරගනිමින් ඔයා විනාඩියක් විතර මේක පිස ගන්න ඕනි. පොල් කිරි මිශ්‍රණය මෙන්න මේ විදිහට ටිකක් රත් වීගෙන එනකොට අපි හීනියට කපාගත්ත කැරට් ටික පෑන් එකට එකතු කරලා හොඳින් කලවම් කරගනිමින් මද වේලාවක් පිස ගන්න ඕනේ. ඉතින් කැරට් ටික භාගයට තැම්බෙන්න තමයි ඕනේ කිරි මිශ්‍රණය. කැරට් ටික සාමාන්‍ය ප්‍රමාණයෙන් අම්මුවට තිබ්බනම් තමයි මේ පැස්තා එක ගොඩක්ම රස.
ඉතින් තප්පර 40ක් විතර කැරට් එක දාලා මිශ්‍රණය හොඳින් කුක් කරගත්තයින් පස්සේ තඹගත්ත පැස්තා ටික පෑන් එකට එකතු කරලා හොඳින් කලවම් කරගන්න මිශ්‍රණයත් සමග. පැස්තා ටික පෑන් එකට එකතු කරගත්තයින් පස්සේ ඔයාට රස මදි නම් ලුණු ගම්බිරිස් කුඩු වගේම කෑලි මිරිස් කුඩු නැවත එකතු කරගන්න පුළුවන්. අපි අන්තිමටම තමයි අපි පොඩියට කපාගත්ත ලීක්ස් ටික පෑන් එකට එකතු කරගන්නේ. ලීක්ස් ටික පෑන් එකට එකතු කරලා තප්පර 30කින් විතර ඔයාගේ ගෑස් ලිපේ ස්විච් එක ඔෆ් කරන්න ඕනි. ඉතින් එතකොට තමයි මේ ලීක්ස් වල හොඳ ලස්සන කොළ පාටත් සමගින් මේ පැස්තා එක ඉතාමත් ඇහැට ප්‍රියමනාපව ලස්සනට සුවඳට කුක් වෙලා ඉවර වෙන්නේ. ඉතින් චීස් ඒ වගේම ෆ්‍රෙෂ් මිල්ක් මස් මාළු මොකුත් නැතුව රසට හදාගන්න පුළුවන් පැස්තා රෙසිපි එකක් තමයි මම අද ඔයාලට මේ අරන් ආවේ. ඉතින් වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, ඒ වගේම කමෙන්ට් කරන්න, යාළුවන්ගේ අතර මේ වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. රෙසිපි එක try කරලා බලන්න කියලා ඉතින් ගොඩාක් ආදරෙන් ඔයාලට මතක් කරනවා. ඉතින් පුරුදු විදිහටම channel එකත් එක්ක සම්බන්ධ වුණාට ගොඩාක් ස්තුතියි. ඔයාලට තාමත් මගේ channel එක subscribe කරන්න බැරි වුණා නම් subscribe කරන්න කියලාත් ගොඩාක් ආදරෙන් මතක් කරනවා. එහෙනම් මේ වගේ රසවත් රෙසිපි එකක් සමගින් හමු වීමේ බලාපොරොත්තුවෙන් සමුගන්නම්. ඔයාට සුබ දවසක්. Thank you.